අපි බලමු. ඔයාලට පුළුවන් ඔය රෂියන් බෝයි එක්ක හැප්පෙන්න. අනේ බලපන් මට බෑ. අද බලපන් හෂෙන් බොටාට ගහනවා දැන් ඇඬෙන්න ඈ. ආ බලමු කෑ. උඹලා ඔක්කොටම මං ගහනවා. උඹලා ඔක්කොටම ආ ඌ බලන්න දැන්. වර ගෙදර යමු. යමන්කෝ අද ගහනවා ඔක්කොටම ඇඬෙන්න බලපන් ඈ යමල්ලකෝ. බලපන් උඹලා ඔක්කොටම ගහනවා මං බලපන් ඈ ඇයි ඇයි ඇඬෙන්න ගහන්නේ අනේ බලයල්ලා යන්න. බලපල්ලකෝ. ආ බලමු බලමු ගහනවා. බලපන් ටිකක් ගහමු. ඔව්. මොන් කස්ටම් එකක් හදනවා ඈ. බලපන් එක. දැන් රිකේ දැම්ම. දෙවොන්ටක් දැම්මා. හරි මං ගත්තා. බලපල්ලා. දැන් බලමු ඈ කවුද පුතා කියලා. අපි බලමු. ඔයාලට පුළුවන් ඔය රෂියන් බෝයි එක්ක හැප්පෙන්න. අනේ බලපන් මට බෑ. හරියට පුළුවන් වගේ කියන්නේ. යකෝ පුළුවන් ඉන්න තමයි කියන්නේ. කෑවනේ. ඔව්. ආ මේ සැරේ කන්නේ ගිය සැරේ වගේ. ගෙදරට ගමනේ. Need equipment. උඹලා ගිය සැරේ මිරිකුවා ඈ. හොර කරන්න බෑ. Head there. බලන්න එපා ඉතින්. මොකක්ද ඇවිල්ලා තිබ්බොත්? අනේ දෙමොන්ට දුන්නා. ඒ හෂෙන් යකෝ. උඹලට මාව හොයන්න බෑ බං. ඒ මයිකලයා මට ගහනවා ඒ දුක් දුන්නා. අපි තන දුන්නා නෑ. ඒ කියන්නේ අපි දෙන්නා විතරයි ඈ. ඒ මට දුන්නා බං. උඹටත් ගැහුවද? උඹට කවුද ගැහුවේ? මටත් හෂෙන් ආ බලමු ඈ. රෂියන් බෝයි එක හැප්පෙන්න පුළුවන් කියලා. හරි. බලපන්කෝ සමිතා දැක්කා. සමිතා. මොකද කවිස් කියා. Need equipment. මේ කවිස්ක ගහපන් අර හෂෙන් යාට. උන් බලපන් ඈ. උඹට පුළුවන් ද මේ රෂියන් බෝයි එක හැප්පෙන්න කියපන්කෝ. ගහපිය ගහපිය. දෙන්නෙක්ට දුන්නා. මුව තව ටිකයි. අනේ දැක්කනේ මං දින්නේ නෑ බෝට් තුන්න පුළුවන් මාත්. ආයෙ වරේ. ආයෙ ආයෙ වරේ. ආයෙ වරේ අනේ අනේ පුතා ඔව් යකෝ. ආයෙ ගහමු. අයියේ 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 මේ ගහන වැඩේ කතා කරා නම් ඇහෙන්නෙත් නෑ. ඔව් බං අපේ අයියත් එහෙම. ගිහිල්ලා ෆෝන් එක නම් කොලේ ගහන්න ඕන. ඒ හෂෙන් යාන් උඹලා මගේ මුල් රෙද්ද වෙනකන් රෙද්දක් මං දැන් ගේමක්වත් ගහගෙන නෑ යකෝ. අම්මා කඩේට යන්න සල්ලි දුන්නා එන්න ඕ අපිට යන්න බෑනේ තනියම. මගුලට එනවා රෙද්දක් අරගෙන. ඔව් මෙතන නෑ පල පල. උඹලා අප්පට යකෝ පලයන් කියලා. අන්න අර අර වැඩි විතර බං උඩ ඔහොම වෙන්න ඕනේ. අප්පා උඩු යකෝ. උඹලා ගේම් එකක්වත් ගහන්න දෙන්නේ නෑ නේ පිස්සු අනේ පලයන් යන්න. රෙද්ද යන්න තියා බලමු. මේ එනවා නේද ෆෝන් එක මං ගල්ලා. අම්මෝ බලපන් තෝල් පටක් ගන්නවා බං. ඒක ඒ වගේ යකෝ ඔව් මොනවාද බං උඹලා හදාගත්තේ නෑ. තෝල් පටක් ගන්න ඔය මොකද කරගන්නේ එන්න කලලා ෆෝන් හදාගත්තේ පල පල යන්න. අනේ මේ අද අද ගේම් ගහන්න බෑ පලයන් පලයන්. ආ හෙට ගහමු නවත්තපන් නවත්තපන්. නෑ හෙට ගහමු බං. අම්මෝ බලපන් ලේට් වෙනවා. යම් බං මේ පිස්සුත් එක ගේම් එක හොයාගෙන බං. රෙද්ද හෙට ගහමු. දැන් මොකද බං ෆ්‍රී ෆයර් ගහන්න සෙට් වෙන්නේ? ඔව් බං අර කෙලියා ගන්න බං. කෙලියා ගමු බං මේ අපි දන්න කෙලියා ගමු බං බං. නෑ හරි හරි. කොහේ හරි සෙට් වෙනවනේ. දැන් කීයට? 10 සෙට් වෙමුද? හරි. හරි හරි. අපි කෙලියා ගමු බැන්න ගහනවා නේ. ගහමු ගහමු අර කවිස් කියක් දැවිත් ඉන්නේ. අද දෙනවා කට්ටියට බල බලලා. ආ මරණ එනවා. අද කෙලියාගම බැම්මට යන්න වෙන්නේ නෑ බං. අරේ බයි එහෙම කැයි? ආන් කෙලියාගම බැම්ම වාන් දාලා ගේම් ගහන්න වෙන්නේ නෑ බං අද. අද ගේම් ගහලා ඉවරයි. බලපන්කො දඩසෙන් ඉවරයි අද. අද දමිත් ඉන්න වෙන්නේ නෑ බං. උන්ගේ ගේ ගාව ගම්මස් කරලා අපේ ගේ ගාව හිටිය මල්ලි කෙනෙක් එක්කන් ආවා. එහෙමද බං? මොනවා කරන්නද? අපි ගේම් ගහලා යන්. එහෙනම් අර එහා පැත්තේවත් ගහමු බං. අද බැම්මට යන්න වෙන්නේ නෑ කොහොමද? ආ යමන් යමන්කො. බොට් එක නේද නේ? ඔව් නේ අවුලක් නෑ නෑ. එනවද? ආ ඉතින් අර පොඩි වෙනසක් කරන්න යන්නේ. මොකද්ද වෙනස? අද පොඩි උන් දෙන්න එක පැත්තක අපි දෙන්න එක පැත්තක. ආ ඒක නම් සුපිරි ඈ. අනේ ඒක අසාධාරණ. ඔයාලට හොඳට ගහන්න පුළුවන් ෆ්‍රී ෆයර්. ඒක අවුලක් නෑ මුන්ටත් හොඳට ගහන්න පුළුවන් නේ. ඔව් නේ. එහෙනම් හදන්න බං කස්ටම් එකක් දැන් ගහන්න. ආ ඉන්න කස්ටම් එකක් හදන්නම්කෝ. ඔය කෙවොන්ට රිස්ක් එක දැම්මා. අද පොඩි උන් දෙන්න බලපල්ලකෝ වෙන වැඩේ. දාගන්න බැරි වෙන්න ගහන නෑ. කට්ට ඩෙසර්ට් ගන්න. ඕගම්මු. ආ අර ගෝල් ගහනවා පේනවා. තියනවනේ. මාත් එක්ක බලන්න. පොඩි උනාට යක් පැටව් වගේ ගහන. කාලා ඉන්නේ කියලා. බෝන් වලම ඉන්නේ පොඩි උන්. ඔන්න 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 පිටිපස්සේ කවුරුත් අයියා ගහ ගහ. ඔය පිස්සු නෑ බං. ෆෝන් එක ගන්න උඹ තමයි දිහා ගන්න ෂෝන් ගියා. ඔය ඉස්සර මට ගහපන් ඉතින් මං තෝරි ගැහුවා. නැත්තම් ගහන්නේ නෑ. ආ ආ කඩවන් ගහපන් ඔය. කඩුවා කඩුවා කඩුවා. වැළුවා වැළුවා ගැහුවා යකෝ. අයියෝ අයියෝ ගොඩක් කෑවද ඒ පොඩි උන්ගෙන් කන්න ලැජ්ජ නැද්ද බං? ගහලා පිස්සු යන් බං අර පොඩි උන්ගෙන් කන්න මේ විලැජ්ජා බෑ බං. මම වගේ ගහපන්කෝ. බලපන් මගේ ප්ලේයින්. දැන් හසෙන් අයියා විතරයි ඉතුරු වෙලා ඉන්නේ. කවිස් අයියා කියලා කියන හසෙන් අයියා කජ්ජන් නෙමෙයි. Oh no! උඹලට පුළුවන් මාත් එක්ක හැප්පෙන්න බෝඩ් පැටව්.